බේකර්ස් බෙන්ඩ් තියෙන්නේ බලංගොඩ ඉඳලා කිලෝමීටර් 29ක් දුරින්. නන් පෙරියල් වතු යාය මැදින් තමයි යන්න තියෙන්නේ. මේ බේකර්ස් බෙන්ඩ් පහු කරලා කන්ද උඩට යනකොට ලංකාවේ ලස්සනම ගම්මානයක් වෙන නග්‍රෙට් ගම්මානය හම්බ වෙනවා. හරියටම ඒක තියෙන්නේ මුහුදු මට්ටමේ ඉඳලා අඩි 7000ක් උඩින්. මේ පැත්ත ලස්සන වුණාට මෙහෙ ඉන්න මිනිස්සු නම් ඉතාම දුෂ්කර ජීවිතයක් තමයි ගෙවන්නේ. මොකද හැම අවශ්‍යතාවයක්ම ඉටු කරගන්න එයාලට යන්න තියෙන්නේ බලංගොඩ ටවුන් එකට. ඒ කියන්නේ බලංගොඩ ඉඳලා බේකර්ස් බෙන්ඩ් වලට කිලෝමීටර් 29ක් නේ. එතකොට මේ නග්‍රට් ගමට බලංගොඩ ඉඳලා කිලෝමීටර් 45කට වඩා වැඩියෙන් තියෙනවා. බේකර්ස් බෙන්ඩ් ඉඳලා කිලෝමීටර් 12ක් තව උඩින් තමයි මේ ගම තියෙන්නේ. මේ ගම ආරම්භක වෙන තැන ඉඳලා සමනල වැව, කූරගල වගේ තැන් හරිම ලස්සනට පේනවා. ලස්සන ගමක් වන මේ නග්‍රට් ගමේ ළමා සුරැකුම් මධ්‍යස්ථානයකුත් තියෙනවා.